Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you how to use that as a conjunction. අද දවසේ මම ඔයාට උගන්වන්න යන්නේ that කියන පදය conjunction එකක්. නොයසේනම් සම්බන්ධක පදයක් වශයෙන් භාවිත කරන ආකාරය. that අපි භාවිත කරනවා අර කියන්නත්. that is a house අර තියෙන්නේ නිවසක්. that is a car අර තියෙන්නේ කාර් එකක්. ඒ වගේම that අපි තවත් විවිධ අවස්ථාවලදී භාවිත කරනු ලබනවා. මේ වීඩියෝ එකේ මම ඔයාලට උගන්වන්න සූදානම් වන්නේ සම්බන්ධක පදයක් ලෙසට that කොහොමද භාවිතා කරන්නේ කියන එක. ඊටාම සරලව, ඊටාම ප්‍රායෝගිකව මේ ලෙසන් එක මම ඔබට උගන්වනු ලබනවා. ඉතින් ඔබ හොඳින් මේ වීඩියෝ එක නරඹන්න, ඒ වගේම හොඳින් අවබෝධ කරගන්න that කොහොමද වාක්‍ය දෙකක් එකට එකතු කිරීම සඳහා භාවිත කරන්නේ කියලා. සම්බන්ධක පදයක් වශයෙන් that භාවිත කරන විට එහි තේරුම් දෙකක් ගැබ් වී තියෙනවා. එක තේරුමක් තමයි කියලා කියන එක, අනික බව කියන එක. that තියෙනවා තේරුම් දෙකක්, කියලා අනිත් තේරුම බව කියන එක. අපි මෙන්න මෙවැනි අදහස් කියනවනේ. මම දන්නවා జగත් හොඳ පිරිමි ළමයෙක් කියලා. අපි දන්නවා කාංචනා අවංක ගැහැණු ළමයෙක් කියලා. ඔයා දන්නේ නැද්ද මං ඔයාට ආදරෙයි කියලා. මෙන්න මෙවැනි අදහස් ප්‍රකාශ කිරීමේදී කියලා කියන අදහස ලබා ගැනීම සඳහා that අපි භාවිත කරනවා conjunction එකක් වශයෙන්. ඊටාම සරලව වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඔබ හොඳින් අවබෝධ කරගන්න වාක්‍ය නිර්මාණය කරන ආකාරය. අපි යමු උදාහරණ වාක්‍ය කිහිපයකට. මම දන්නවා జగත් හොඳ පිරිමි ළමයෙක් කියලා. පළමුවෙන් හඳුනාගන්න වාක්‍ය දෙක. පළමු වාක්‍ය මම දන්නවා. I know. no කියන්නේ දන්නවා. I know මම දන්නවා. జగත් හොඳ පිරිමි ළමයෙක්. జగත් is a good boy. జగත් is a good boy. මේ වාක්‍ය දෙක අපි එකට එකතු කරමු that මැදට දාලා. I know that జగත් is a good boy. මම දන්නවා జగත් හොඳ පිරිමි ළමයෙක් කියලා. එහෙම නැත්නම් මම දන්නවා జగත් හොඳ පිරිමි ළමයෙක් බව. ඒ තේරුම් දෙකම මේ වාක්‍ය තුල ගැබ් වී තියෙනවා. අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරමු. ප්‍රශ්න ඇසීම සඳහා අපි that මේ ආකාරයට සම්බන්ධක පදයක් ලෙසට භාවිත කරනු ලබනවා. ඔයා දන්නවද జగත් හොඳ පිරිමි ළමයෙක් කියලා? ඔයා දන්නවද జగත් හොඳ පිරිමි ළමයෙක් කියලා? ඔයා දන්නවද? do you know? අපි do භාවිත කරනවා ප්‍රශ්නය ඇසීම සඳහා. do you know? ඔයා දන්නවද జగත් හොඳ පිරිමි ළමයෙක්? ඔබ දැන් දන්නවා ඒ වාක්‍ය කියන්න. జగත් is a good boy. do you know that జగත් is a good boy? do you know that జగත් is a good boy? ඔයා දන්නවද జగත් හොඳ පිරිමි ළමයෙක් කියලා? තවත් අපි උදාහරණ කීපයක් ගනිමු. මම දන්නේ නැහැ ඔහු රස්තියාදුකාරයෙක් කියලා. අපි එවැනි වාක්‍යයන් කියනවනේ කතා කරන විට නේද? මම දන්නේ නැහැ එයා රස්තියාදුකාරයෙක් කියලා. මම දන්නේ නැහැ. I don't know. බොහෝ දෙනෙක් දන්නවා ඒ වාක්‍ය I don't know. මම දන්නේ නැහැ. රස්තියාදු ගහනවට අපි කියන්නේ loiter. ඒක තමයි verb එක. that is the verb. රස්තියාදු කාර්යයට අපි කියන්නේ loiterer. loiterer. ඒක තමයි නාම පදය. මම දන්නේ නැහැ ඔහු රස්තියාදුකාරයෙක් කියලා. I don't know that he is a loiterer. I don't know that he is a loiterer. අපි මෙන්න මෙහෙමත් අදහස් කියනවානේ. ඔයා දන්නේ නැද්ද ඔහු රස්තියාදුකාරයෙක් කියලා? අපි එහෙම අහනවා නේද?
ඔයා දන්නේ නැද්ද එයා රස්තියාදුකාරයෙක් කියලා? ඔයා දන්නේ නැද්ද? Don't you know? Do you know? ඔයා දන්නවද? ඔයා දන්නේ නැද්ද? Don't you know? ඔහු රස්තියාදුකාරයෙක්. දැන් ඔබ දන්නවා ඒක කියන්න. He is a loiterer. Don't you know that he is a loiterer? ඔයා දන්නේ නැද්ද ඔහු රස්තියාදුකාරයෙක් කියලා? Don't you know that he is a loiterer? ඔයා දන්නේ නැද්ද ඔහු රස්තියාදුකාරයෙක් කියලා? බලන්න කොයි තරම් ප්‍රායෝගික වාක්‍යද මේවා. ඔබත් මෙවැනි වාක්‍යයන් හදන්න නිතැතින්ම උත්සාහවන්ත වෙන්න ඕන මේ උගන්වන වාක්‍ය රටා මේවා ඉගෙනගෙන. ඔයා දන්නේ නැද්ද මං ඔයාට ආදරෙයි කියලා? ඔයා දන්නේ නැද්ද don't you know? මම ඔයාට ආදරෙයි I love you. දැන් මේ දෙක එකට එකතු කරමු අපි. Don't you know that I love you? Don't you know that I love you? ඔයා දන්නේ නැද්ද මං ඔයාට ආදරෙයි කියලා? අපි තවත් වාක්‍ය කීපයක් උදාහරණ වශයෙන් ගනිමු. මම දන්නවා ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන් කියලා. දැට්ට පසුව ඔබට ඕනම වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන්. ගැළපෙන ඕනම කාලයකින් present tense, past tense, future tense ඕනම කාලයකින් ගැළපෙන ඕනම වාක්‍යයක් දැට්ට පසුව තියන්න පුළුවන්. මම දන්නවා ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන් කියලා. මම දන්නවා I know. දෙවෙනි වාක්‍යය මොකද්ද? ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන්. He can speak. කතා කරනවා speak. He can speak. ඔහුට කතා කරන්න පුළුවන් 3 languages. භාෂා 3ක්. He can speak 3 languages. ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන්. දැන් අපි කොහොමද මේ වාක්‍ය දෙක එකට එකතු කරන්නේ? I know that he can speak 3 languages. I know that he can speak 3 languages. මම දන්නවා ඔහුට භාෂා 3ක් කතා කරන්න පුළුවන් කියලා. අපි සියලු දෙනාම දන්නවා ශ්‍රී ලංකාව සංවර්ධනය වෙමින් පවතින රටක් කියලා. තරමත් සංකීර්ණ වාක්‍යයක් ඔබ හොඳින් අහන්න. අපි සියලු දෙනාම දන්නවා. We all know. මෙහිදී සියලු දෙනාම කියන්න අපි all කියන පදය ගන්නවා. We all know. එහෙම නැත්නම් all of us know කියන්නත් පුළුවන්. අපි ගනිමු we all know. අපි සියලු දෙනාම දන්නවා. ශ්‍රී ලංකාව සංවර්ධනය වෙමින් පවතින රටක්. Sri Lanka is a developing country. Developing country. සංවර්ධනය වෙමින් පවතින රටක්. අපි සියලු දෙනාම දන්නවා ශ්‍රී ලංකාව සංවර්ධනය වෙමින් පවතින රටක් බව. නැත්තං රටක් කියලා. We all know that Sri Lanka is a developing country. We all know that Sri Lanka is a developing country. මේ ආකාරයට අපි වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඔවුන් දන්නවා මම නිහතමානී කියලා. ඔවුන් දන්නවා they know. මම නිහතමානී I am humble. humble කියනවා නිහතමානී කියන්න. adjective එකක් ඔබ හොඳින් මතකේ රඳවා ගන්න. I am humble. මම නිහතමානී. They know that I am humble. ඔවුන් දන්නවා මම නිහතමානී කියලා. මේ ආකාරයට අපිට that සම්බන්ධක පදයක් ලෙසට භාවිත කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම that සම්බන්ධක පදයක් වශයෙන් භාවිත කිරීමේදී think කියන ක්‍රියාපදයක් අපේ බහුලවම භාවිත කරනු ලබනවා. මම හිතනවා I think. මම හිතනවා ඔහු හොඳ වෛද්‍යවරයෙක් කියලා. I think මම හිතනවා ඔහු හොඳ වෛද්‍යවරයෙක්. He is a good doctor. I think that he is a good doctor. මම හිතනවා ඔහු හොඳ වෛද්‍යවරයෙක් කියලා. ඔයා හිතනවද ශ්‍රී ලංකාව ලස්සන රටක් කියලා? ෆොරින කෙනෙක් හමු වුණාම ඔයාට අහන්න පුළුවන්.
ඔයා හිතනවද ශ්‍රී ලංකාව ලස්සන රටක් කියලා? ඔයා හිතනවද? Do you think? Do you think? ඔයා හිතනවද ශ්‍රී ලංකාව ලස්සන රටක්? Sri Lanka is a beautiful country. Sri Lanka is a beautiful country. දැන් අපි මේ කොටස් දෙක එකට එකතු කරමු. Do you think that Sri Lanka is a beautiful country? ඔයා හිතනවද ශ්‍රී ලංකාව ලස්සන රටක් කියලා? අපි තවත් උදාහරණයක් ගනිමු. මම හිතන්නේ නැහැ ඔහු හොඳ දේශපාලඥයෙක් කියලා. මම හිතන්නේ නැහැ I don't think. මම හිතන්නේ නැහැ I don't think ඔහු හොඳ දේශපාලඥයෙක්. He is a good politician. He is a good politician. I don't think that he is a good politician. මම හිතන්නේ නැහැ ඔහු හොඳ දේශපාලඥයෙක් කියලා. හොඳයි. ඔය විදිහට අපිට that සම්බන්ධක පදයක් ලෙසට භාවිත කරමින් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. එතනින් එහාට I believe that, I am sure that ඒ ආකාරයෙන්ුත් වාක්‍ය නිර්මාණය කිරීම සඳහා අපි that බහුලවම භාවිත කරනු ලබනවා. ඉතින් මේ කියලා දුන්නු වාක්‍ය රටාව නැවත නැවත මේ conjunction එක භාවිත කරලා වාක්‍ය නිර්මාණය කරන්න උත්සාහවන්ත වෙන්න ඕන. හොඳයි. එහෙනම් අපි අලුත් පාඩමකින් හමු වෙමු. ගිහින් එන්නම්. See you again. Bye.